ඉන්දියාව ජර්මනිය වගේ රටවල් වල කොටස් වෙළඳපොළවල් පහතට ඇවිල්ලා තියෙන මට්ටමක අපේ කොටස් වෙළඳපොළ අවුරුද්දක් වගේ 150ක විතර performance එකකට කියන්නේ grow එකකට 33 trillion market එකකට සමහර දැන් ඉස්සරහට 40 trillion market එකකට serve කරන්න පුළුවන්. හැබැයි market leadersලා 3 දෙනෙක් අතර 50ක් 55ක් ඩොලරේ වෙනවා. හැබැයි ඉතිරි අයට අවස්ථාව තියෙනවා මේ පුංචි කම්පැනියට අවස්ථාව තියෙයි කියලා සාමාන්‍ය grow එකක් වෙන්න ඉතින් මම share prices 50ක්වත් වැඩි වෙයි කියලා ඉතින් එතනදී ඒ ගැන කිව්වා. හරි ඇවිල්ලා තියෙනවා නේද? එතකොට මේක තවදුරටත් බලාපොරොත්තු විය හැකිද කියලා තමයි අහලා තියෙන්නේ. අලුත් කෙනෙක් කෙවලා තිනවා මේ කොටස් වෙළඳපොළට එන්න සුදුසුම කාලයද කියලා අහලා තියෙනවා. අයම් වස්සාන කාලෝ මේ වැහි කාලයයි. එතකොට මේ ප්‍රශ්නෙට ආපු ගමන්ම මෙයා එවලා තිනවා මම ගිහින් බයික් කරා මේ සෑයක එතනින්ම වැඩි ඉතින් අනාගෙන තියෙන්නේ. අරන් තියෙන්නෙම හයිද නොගත යුතු සෑය එකක් මිලට නොගත යුතු සෑය එකක් මගේ ඇනලයිස් වල හැටියට. ඒ නිසා සෑය මොකක්ද කියලා කියන්නේ සමහරට ඔයාලා ඒ සෑය කරන්න ඔයාලා මාත් එක්ක අමනාප වෙන්න පුළුවන්. ඒ නිසා අපි ප්‍රොමෝට් කරනවා නෙමෙයි සෑයස්. නමුත් වටිනාකම අපි කතා කරනවා. ඉතින් මම කියන වගේ හිතරි දෙන්න පුළුවන්. නමුත් සමාගම් තියෙනවා ලංකාවේ නෙමෙයි ලෝකේ පුරාම සමාගම් තියෙනවා. හරි මේ කතාව ලොකුවට කතා කරන්න පුළුවන්. ඔයාලා දන්නවද දන්නේ දන්නව ඇති එන්රෝන් කියලා කම්පැනි එකක් තිබුණා ඇමරිකාවේ. මේක 2001 දී විතර කඩා වැටුණා. ෂෙයා ප්‍රයිස් එක ඩොලර් 90 ගණන් වලට ඩොලර් 1ට වැටුණා. එතකොට ඉන්වෙස්ටර්ස්ලා පරක්කු වැඩි. හරි මේක එක්සිකියුටිව්ස්ලා හිරේ ගියා. දාස් ගාන රැකියා නැති වුණා. මිනිස්සු අමාරුවෙන් ඉතිරි කරගත්ත සල්ලි මේ සමාගමේ කොටස් වලට දාලා නැති කරගත්තා. හරි ඉතින් මේ සමාගම මාකට් ඇටෙන්ෂන් එක ගත්ත කාලයක් තිස්සේ ප්‍රොෆිට් වැඩි කරලා පෙන්නලා ණය හංගලා හරි කාලයක් තිස්සේ මේක හරි විශේෂයෙන්ම ඔඩිටර්ස්ලා මේ සමාගමේ ෆයිනෑන්ෂල් රිපෝට්ස් කරපු ඔඩිටර්ස්ලා ඩිසැපියර් වෙලා ගියා. හරි එයාලත් වගකීම ගත්තේ නෑ. එයාලව පාවිච්චි කරලා හරි එන්රෝන් කියන්නේ ඇමරිකාවේ ලොකුම ඔයිල් ගෑස් ඉලෙක්ට්‍රිසිටි ඩිස්ට්‍රිබියුට් කරන කම්පැනි එකක්. බැටරි ලෝ වුණා. හරි එතකොට එහෙම කම්පැනි එකක් හරි ෂෙයා ප්‍රයිස් එක උඩට ගෙනියනවා හයිප් එකක් හදලා. හරි මම මේ කියන එක මේ ලංකාවේ සමාගමකට එහෙම මම මේ කියනවා නෙවෙයි. එයා මිලට ගත්ත සමාගමකට කියනවත් නෙවෙයි. මම හයිප් එකක් හදලා හරි එහෙම උඩට ගෙනිච්චා. උඩට යනකොට උඩට ගෙනියනකොට ඉන්සයිඩර්ස්ලා ඒ කියන්නේ ඇතුලෙන් මේ ෂෙයා ප්‍රයිස් අප් කරපු මිනිස්සු ඉහළ ගණන් වලදී විකුණලා දැම්මා. අවසානයේදී හරි සිද්ධිය වෙනකොට පරක්කු වැඩි. ඒතකොට මේකෙන් එන්රෝන් වගේ කම්පැනිස් ගොඩක් ලෝකෙ තියෙනවා. ඉන්දියාවේ සත්‍යම් කම්පියුටර්ස් සුසයිඩ් වුණා කියලා කියනවා මේකේ ඉන්වෙස්ටර්ස්ලා. බංග්ලාදේශ මම කියලා තියෙනවා බංග්ලාදේශ ස්ටොක් මාකට් එක කඩා වැටෙනවා. ඒතකොට එහෙම තොට එක ට්‍රේඩින් ප්ලට්ෆෝර්ම් එක ට්‍රේඩ් කරන ස්ටොක් මාකට් නෙමෙයි ලංකාවේ එක ගෑන් ළමෙක් අවුරුදු 22යි මැරුණා ලංකාවේ. හැබැයි ප්‍රසිද්ධ වුණේ නැහැ. නමුත් හේතුව ට්‍රේඩින්. ඊට පස්සේ තනමල්විල ළමෙක් මැරුණා හේතුව ට්‍රේඩින්. ඒක අපි නොදැන සමහර දැන හෝ නොදැන ආතතිය සමහරවට එහෙම නැත්නම් heart attack වෙන්න පුළුවන්. මෙහෙම වුණත් වෙන්න පුළුවන්. මම මේ ගැන කතා කරන කල්පනා කරේ මෑත කාලේ සියදිවි නසා ගන්න තැනට මේ වැඩ සිද්ධ වෙලා ඒව ගැන කතා කරන නිසා ඒක සාමාන්‍ය දෙයක් වෙන්න නිසා ඒ නිසා ඔයාලා ආයෝජනය කරලා ආයෝජකෝ විදිහට කවදාවත් සුසයිඩ් වෙන්න එපා. මම ගත්තොත් එහෙම මම මේ වගේ මම ලෝකේ වෙළඳ පොළවල් ගොඩාක් බලලා තියෙනවා. 1000කට වැඩි කම්පැනිස් බලලා තියෙනවා. ෆේල් වෙච්ච කම්පැනිස් බලලා තියෙනවා. කම්පැනිස් ණය හංගන විදිහ දැනලා තියෙනවා. කම්පැනිස් බොරුවට ටර්නෝවර්ස් හදනවා නම් කොහොමද හදන්න පුළුවන් කියලා මම හිතලා තියෙනවා. හරි ඒකට අපි බය වෙන්න ඕන. විශේෂයෙන්ම ලාභ පෙන්නුවට සල්ලි නැත්තම් කෑෂ් ෆ්ලෝ එකකින් ඉම්ප්‍රූව් නැත්තම් ඒ කෑෂ් බැංකු වලට ඇවිල්ලා නැත්තම් සමහර ලාවට හරි අපි බලන්න ඕන මේවා දිහා. හරි ඒකට සාමාන්‍ය කෙනෙක් ස්ටොක් මාකට් එකට එනකොටම හරි සමහරට ඔයාලා ලංකාවෙන් පිට ස්ටොක් මාකට්ස් වල ඉන්වෙස්ට් කරන අය මට කතා කරන කම්පැනිස් ගැන අහගන්න. ඒකට ඔයාලා බලන්න ඕන ලාභය වැඩිවීම වගේම මේ සමාගම් වල ණය කොහොමද කළමනාකරණය කරගෙන තියෙන්නේ. හරි ණය ගෙවන්න ස්ට්‍රගල් වෙලාද වැඩි පොලියක් ගෙවනවා. පොලියක්
පොලි වියදමක් විදිහට පොලියක් ගෙවනවා. හරි ඒවා එකිනෙකට බැලන්ස් වෙන්නේ නැත්තම් මේවා ගන්න ඕනේ නැහැ කියන අදහස තමයි මං ඉන්නේ. විශේෂයෙන් පහුගිය අවුරුදු 5 තුලවත් මේ කම්පැනි එකේ ග්‍රෝ එක ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ටර්නෝවර් සමානට වැඩි වෙන්න පුළුවන් ඉන්ෆ්ලේෂන් එකත් එක්ක. හරි ඒකට සාපේක්ෂව ප්‍රොෆිටබිලිටි එක වැඩි වීම හරි බලන්න ඕනේ. දැන් මගේ ඉන්දියන් යාළුවෙක් කෙනෙක් එයා කැල්කියුලේෂන් කරනකොට වෙලාවට මට හිතෙනවා එයා පිස්සෙක් කියලා. හැබැයි එයා සමහර වෙලාවට හරිද කම්පැනි කොටසක ඉපේම EPS එක වැඩි කරනවා සෙක්ටර් PR එකකින්. EPS එක අපි කියමු 200යි කියලා සෙක්ටර් PR එක අපි කියමු 10යි කියලා. ඒක 200 වැඩි කරන 10 2000යි සාමාන්‍ය ෆන්ඩමෙන්ටල් වැලියු එක. මේ වැලියු එක within bracket ඒකේ මැනේජ්මන්ට් එක අනුව ඒ මැනේජ්මන්ට් එක සහ ඔපරේෂන් ස්වභාවය අනුව එයා 0.4 0.5 0.6 0.7 කියලා එක ෆිගර් එකක් කරගෙන තියෙනවා. ඊට පස්සේ කෑෂ් පර් ෂෙයා එක මේන ෆිගර් එකකින් වැඩි කරනවා. උදාහරණ කෑෂ් පර් ෂෙයා එක 50 නම් ඒක වැඩි කරනවා 0.5න් හොඳම මැනේජ්මන්ට් එක නම් 0.7න් වැඩි කරලා ඒන ෆිගර් එක අර ෆන්ඩමෙන්ටල් වැලියු එකට ඒන ෆිගර් එක එකට එකතු කරලා ෂෙයා ප්‍රයිස් එක හදනවා. ඉතින් එක එක වැලියු කරන ක්‍රම තියෙනවා. සමහරట్లాට දක්ෂ කෙනෙක්ට ඔයාව නොමග යවන්න පර්පස්ලි හරිද ෂෙයා එකක් වැලියු කරලා පෙන්නන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ලොජිකලි වැලියු කරලා පෙන්නන්න පුළුවන්. හරි? ඒකයි මම සමහර වැලියුේෂන් වලදී net asset values ගැන හිතන්නේ නැතුව සමහරලාට කැල්කියුලේෂන්ස් කරනවා. සමහර cash per shares බලනවා. සමහරලාට cash flow එක cash inflow එක බලනවා. සහ nature එක බලනවා. එකක් තමයි එක උදාහරණයක් Pigme. රුපියල් 40 ගණන් වලින් මම කියනවා දැන් 160 ගණන් මගේ ටාගට් එකක් මම දීලා තියෙනවා. හරි? ඒතොර descriptions දාන්න ඕන. එතකොට මේක මම බැලුවේ කොහොමද මේ operations කොහොමද මේ මෙහෙයුම් වැඩි කරගත්තේ කියලා. කෙනෙක්ට හිතන්න පුළුවන් Pigme කියන්නේ සරලව මේ හරිද? වාහනයක් බුක් කරලා ගමනක් යන එක කියලා එතනින් එහාට ගිය හරිද? දැන් දවස් දෙක තුනක කලින් ලංකාවේ ප්‍රධාන නගරයක ප්‍රොමෝෂන්ස් ගියා. එතකොට ෆුඩ් කෙලින්ම දැන් මිනිස්සු Pigme වාහන වලට යනවානේ මන් දන්න මිනිස්සු කෑම තමයි ඕඩර් කරන්නේ. කුරියර් හරි මේක තුල විශාල සුවිශාල මාකට් එකකට යාලා ඕපන් වෙනවා. ඒ කියන්නේ ටර්නෝවර්ස් වැඩි කරගන්නවා. ප්‍රොෆිට් මාජින් යම් මාජින් එකකට දුවනවා. එතකොට හිතන්න අන්න ඒ වගේ. දැන් එක්සැම්පල් ඩයලොග් මම අලුත් කෙනාට කියන්නේ හරි බෝරින් නම් වල ටයිම් වෙන්න පුළුවන්. නමුත් මගේ වීඩියෝස් වල තැන් වලින් ගිහින් මට මතක් වෙන්නේ අගදි හොඳ දේවල්. ඒවා දැකලා කෝටිපතියෝ වෙච්ච මිනිස්සුත් ඉන්නවා. ඩයලොග් රුපියල් 8යි ගානට මං කිව්ව රුපියල් 8.50 ෂෙයාර්ස් ලක්ෂයක් ගමු 8,50,000යි. මේක ඩිවිඩන්ඩ්ස් එක අවුරුදු ගාණක් ගියාට පස්සේ 1,24කට විකුණමු කියලා. දැන් අද 8,50,000 ඊයේ මට කෙනෙක් කිව්වා 37 ලක්ෂයයි. ඩිවිඩන්ඩ්ස් එක අවුරුදු දෙකක් ගිහින් අවුරුදු එකමාරක් විතර ඩිවිඩන්ඩ්ස් එක 8.50ට ගත්ත ෂෙයා එක දැන් 40කට විතර වෙලා තියෙනවා. ඒතකොට කෙලින්ම 8.5 32ක් විතර වෙලා තියෙනවා අපේ අයගේ. හරිද? එයා අරන් තියෙන්නේම ඩයලොග් විතරයි. එයා කියනවා මම අරගෙන තියෙන්නේම ඩයලොග් විතරයි. මොකද මම දකින්න බිස්නස් එක ඒක. හරි? එයා රෙප් කෙනෙක්. ඒරියා එකක්ම බලන කෙනෙක්. හරි? එතකොට ඒ එක එකන දකින්න විදිය. හරි? ඒතකොට ඔයාලා අලුත් ආයෝජකයෙක් නම් ගිහිල්ලා තව කෙනෙක් කියපු විදිහට එහෙම හිතන්න ඕනේ. දැන් මම AC asset finance ගැන කියනකොට මම රුපියල් 14ට කිව්වනා description එක දාලා තියන්න. ඒතකොට 14ට කියන හුඟක් අය ඇහුවා මෙච්චර finance company තියෙද්දි ඔයයි මේක ගැන කියන්නේ කියලා. මම ඕකේ preference එයා 12ට ගන්න කිව්වා දැන් 70 ගාණක්. voting share එක 14ට ගන්න කිව්වා දැන් කීයද ඒක 60 ගාණක්. මගේ ටාගට් ඊට එහා දීලා තියෙනවා. මොකද අන්න recent financial reports වලදී මේකේ turnovers profit එක ඔක්කොම අන්න ඇවිල්ලා තියෙනවා. grow එක පැහැදිලිව පෙළලා තියෙනවා. අන්න මම සතුටුයි. මොකද financially reports වලින් මම කියපුවා justify වෙලා තියෙන නිසා valuations වෙලා තියෙනවා නිසා. හරි? ආසික AMS ලාසිරි medical surgical හරි? ඒ වගේ ගත්තත් මම රුපියල් 12යි ගණන් වලට කියලා මම කිව්වා මේකේ valuations ඒ වගේ මම කියන ඒවාම ගියා කියන එක නෙමෙයි. ඒතකොට හොඳට හිතලා බලන්න. හරිද? value කරන ක්‍රම ගැන තේරුම් ගන්න. හරි? එකක් මේකේ value කරන ක්‍රම ගොඩක් තියෙනවා. හරි දැන් අපි බැලුව බැලමට කෙනෙක් ෆන්ඩමෙන්ටලි ටෙක්නිකලි වැලියු කරනවට එහා ගිය මේ සමාගම් වල අකණ්ඩව මේ සමාගම් නිෂ්පාදනය කරන දේ ගැන බලලා තේරුම් ගන්න ඕනේ. එතකොට දැන් තමයි මේ මාතෘකාවේ වැදගත්ම කොටසට එන්නේ. ඇත්තටම අපේ කොටස් වෙළඳපොළ එයා කියනවා තවදුරටත් එයා කියනකොට ඉන්දියාව ජර්මනිය වගේ රටවල් වල කොටස් වෙළඳපොළවල් පහතට ඇවිල්ලා තියෙන මට්ටමක අපේ කොටස් වෙළඳපොළ අවුරුද්දක් වගේ 150ක විතර performance එකකට කියන්නේ growth එකකට ඇවිල්ලා නැගෙනේ.
OCR price index එකෙන් එයා කියන්නේ නැත්තේ. හරි ඇවිල්ලා තියෙනවා නේද? එතකොට මේක තවදුරටත් බලාපොරොත්තු විය හැකිද කියලා තමයි අහලා තියෙන්නේ. ඒකනේ වැදගත් දේ. ඇත්තටම මේ මාකට් එක 9000 10000 ගණන් 12000 ගණන් වලදී 17000 දී මම ඉලෙක්ෂන් එකට කලින් මම දුන්නු ටාගට්ස් ඒ විදිහට මේක වුණා. විශේෂයෙන්ම අහපු කිසි කෙනෙක්ට මම ෂෙයාර්ස් විකුණන්න කිව්වේ ඒ කාලේදී. හේතුව තමයි දැන් 2022 වගේ මේ අර්බුදකාරී තත්ත්ව වලින් පස්සේ හරි අපේ ආර්ථිකය මොකද යහපත් තැනට ආපු විදිහ. හරි විදිහට ගත්තොත් එහෙම එතන ෆන්ඩමන්ටලි මොනවද වෙච්ච වෙනස්කම් සහ ඒවා කොහොමද සමාගම් වල වර්ධනයට බලපෑවේ කියන අදහස ගන්න ඕනේ. දැන් විශේෂයෙන්ම අපේ ෆොරින් රිසෝස් වර්ධනය වීම හරි ඒ කියන්නේ අපිට මේ ඒ මත අපිට අවශ්‍ය මිලදීම් ගැනීම කරගන්න පුළුවන්. ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක ගත්තාම ඒකේ තියෙන යම් කිසි දියුණුව හරි ඊට පස්සේ විශේෂයෙන්ම එක්ස්පර්ටිස් එක ලංකාවෙන් පිට ගිහිල්ලා ඩොලර් මිලියන 600ක් මාසෙකට එවන රට විරුව විදේශගත ශ්‍රී ලාංකිකයෝ මම මේ ෆිගර්ස් පවා ඒ කාලෙත් කිව්වා මේකේ ෆිගර් එක මේ ගානට එනවා කියලා. ඒතකොට ඩොලර් මිලියන 300 විතර ඇවිල්ලා තිබුණේ ඒ දවස්වල. ඒතකොට මම මේකේ වර්ධනය දැක්කද මේ අවුරුද්දෙත් සෑහෙන ප්‍රමාණයක් විදේශගත වෙන්න ඉන්නවා. කවුරු මොනවා කිව්වා. ඒතකොට එයාලා එවන සල්ලි මත ලේසියෙන් මේක 1 බිලියන් ෆිගර් එකට යන්න පුළුවන්. හරි. ඒතකොට ඒ පැත්ත ඉතින් ඒ නිසා ඊළඟට රාජ්‍ය ආදායම් වැඩිවීම බදු ක්‍රමය සහ ආයත රාජ්‍ය වියදම් වැඩි වෙනවා තමයි ඊට සාපේක්ෂ ආදායම් යම් මට්ටමකින් වැඩි කරගෙන තිබීම විශේෂයෙන්ම ඉන්ටරෙස්ට් රේට් එකේ අඩුව හරි ඒ නිසා මිනිස්සු බැලුවා ෆික්ස් ඩිපොසිට් මම ෆික්ස් ඩිපොසිට් වල මෙච්චර සල්ලි ප්‍රමාණයක් ඒ කියලා ඉස්සර වීඩියෝස් වල කිව්වා ඒ මත මේකෙන් ස්ටොක් මාකට් එකට මෙච්චරක් આવොත් ඉන්ඩෙක්ස් එක මෙච්චරයි යයි කියලා මම වීඩියෝස් කියලා දෙනවා වීඩියෝ 1000ක් විතර තියෙනවා ගිහින් බලන්න. එතකොට මේ ඒ පැත්තෙන් ඒකට FDs වලට වැඩි වටිනාකමක් මේවා ගෙනවා කියන එක විශේෂයෙන්ම පරිභෝජන රටාව ඒකපුද්ගල ආදායම් ඉහළ යෑම දැන් ණය පරිභෝජනය හරි එතකොට බැංකු විශේෂයෙන්ම දැන් අපේ සෙක්ටර්ස් විදිහට ගත්තොත් බැංකින් ඇන් ෆයිනෑන්ස් ඒ පැත්ත හරි වේගෙන් ගිහිල්ලා තියෙනවා ඊට පස්සේ ඩයිවර්සිෆයි හෝල්ඩින් වෙරි පොසිටිව් වෙලා තියෙනවා ඊළඟට මැනුෆැක්චරින් හරි මේකත් යම් මට්ටමක පොසිටිව් පැත්තකට ඇවිල්ලා තියෙනවා ඊට පස්සේ හොටෙල් ටුවරිසම් රිකවර් වෙලා තියෙනවා හරි ඒකට අවස්ථාවන් තියෙනවා දැන් ප්ලාන්ටේෂන්ස් පැත්තට යම් වියදමක් දරුවට අද රබර් කිලෝ එක රුපියල් 800 හරි DSI ලා අද රබර් කිලෝ එක රුපියල් 800ට ගන්නවා ඒකට රුපියල් 3400 තිබුණේ ඒකට මේවා මේ හැම දෙයක්ම ඊළඟට දැන් යම් ප්‍රෙස් එකක් තියෙනවා රුපියලට තෙල් මිල වැඩි වීමත් එක්ක වැඩි ඩොලර් ප්‍රමාණයක් එළියට යනවා ඒ වගේ ප්‍රශ්න තියෙනවා තමයි ඒකට තෝරාගත්ත සමහර කම්පැනිස් වලට තාම අවස්ථාව තියෙනවා සමහර කම්පැනිස් ඇත්තටම මිල පහළට එන්න ඕනි මිල වැඩි මොකද අපි හැම වෙලෙම කම්පියුටර්ස් ලයික් පියර් ටු පියර් සමහරවල්ට බලන්න ඕනේ ඒකට සමහර ප්‍රධාන කම්පැනිස් වල මිල ඇඩ්ජස්ට් වෙන්න ඕනේ ඒ මත ඕල්සෙයා ප්‍රයිස් ඉන්ඩෙක්ස් එක 22000 රේන්ජ් එකේ විතර තියෙන්න පුළුවන් කාලයක් 22000 23000 හරිද මොකද මේක 10 12000 ඉඳන් ආපු ගමනක්නේ ඒකට හැබැයි සමාගම් වල වර්ධනයන් තියෙනවා මම ඕනනම් දාන්නම් මගේ LMF ගැන කියපු එකේදී මම මේකේ වේගෙම මේකේ ඩෙවලොප්මන්ට් එක ගිහින් බලන්න රීසන්ට් රිපෝට් එකේදී කොච්චර earning growth එකක් කරගෙන තියෙනවද කියලා කොච්චර turnover එකක් වැඩි කරගෙන තියෙනවද කියලා එතකොට අර core business එක කොහොමද වැඩි වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒ නිසා අපි හැම එකම දකින්නේ නමුත් market leaders ලා try කරන්න විශේෂයෙන්ම dividends දෙන විදිය කියන්නේ cash generate වෙන business එක shareholders ලා dividends දෙන විදිය බලන්න ඒ trend එක බලන්න net assets වැඩි කරගන්න විදිය බලන්න ලාභ වැඩි කරගන්න කියන ලාභ ආන්තිකයන් profit margins වැඩි කරගන්න විදිය turnovers වැඩි කරගන්න විදිය නව්‍යතාවයන් කරන විදිය ඔය එක දේවල් දිහා බලාගෙන අපිට යම්කිසි අනුමාන කිරීම කරන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් එහෙම මාකට් එක ඉහළ ගිහින් යම් තැනකට ආවට පස්සේ මාකට් එකට එන එක නෙවෙයි මේ මාකට් එක පොසිටිව් පැත්තට ටර්න් වෙයි කියන තැන ඔයා අඳුරගත්තා නම් කලින් මම කියන්නේ අද නෙමෙයි ඒක කලින් ඔයා එන්න ඕනේ. ඒකට ලාක් එකක් තියෙන්නත් ඕනේ. හරි අඳුරගත්තා නම් ඒ වෙලාවේදී ආපු ආයෝජකයෝ හොඟක් number of times gain එකක් අරගෙන තියෙනවා. හරිද? කලින් ආපු අය දැන් මගේ යාළුවෝ දැන් රබර් ඔය මම 800 කියනකොටම මගේ යාළුවෙක් රබර් ඊට මම ගත්ත රබර් හොඟක් මිල අඩු කාලෙදී එයා අරන් අවුරුදු ගාණක් නිකන් තියාගෙන හිටියා. ඊට පස්සේ එයා අස්වැන්න ගන්න ගත්තේ ඒ රබර් ඒ කාලේ තිබ්බ රබර් මිල එක බලනකොට තව 175ක් විතර රබර් මිල ඉහළ ගියාට පස්සේ දැන් එයාට ඉඩමේ ගාන හොයලත් ඉවරයි.
හරි දැන් 800 වගේ රේන්ජ් එකට යනකොට එතකොට අර හැම වෙලෙම අර මාකට් එක වීක් තැන්වලදී හරි නොසලකා හරින ලද අවස්ථාවලදී වටිනාකම් තියෙන දේ මිලට ගන්න එකත් මේක එක ක්‍රමයක්. රැල්ලට ගිහිල්ලා උඩින් ගන්න නැතුව. ඉතින් ඒ නිසා මේක දැනුම තමයි සල්ලි. මම හැම වෙලෙම කියනවා. දැනුම කියන්නේ සල්ලි මෙතන. සල්ලි ලැබෙන්න හරි දැඩි ආයාසයක් යොදන්න ඕනේ නැහැ. නමුත් ඔයා ස්ටඩි කරන්න ඕන මේ සමාගම් ගැන. එතකොට ඔයාට අනිවාර්යෙන් අවස්ථාවක් හම්බ වෙනවා මේක එක තැනකදී වින් කරන්න. නමුත් කොටස් වලට එනකොටම හරි අඩු ගාන්න තිබ්බා කියලා රුපියලටත් අඩුවෙන් තිබ්බා කියලා මේ ගන්න එපා එහෙම ගිහිල්ලා සමහර සයාස්. හරි දැන් ඔයාලා ගෙස් කරනවත් ඇති නිසා අදත් ඔක කලිනුත් මම කිව්වා. ඉතින් ඒ නිසා මේ අපි බලන්න ඊට වැඩි අපිට වටින. හැබැයි මම ඊයේ කිව්ව සමාගම මම කාලයක් තිස්සේ සමාගමන කිව්වේ නෑ මම වොලියුම්ස් බැලුවා. ඊට අමතරව මේකේ ලාර්ජස්ට් හෝල්ඩර්ස්ලා සහ බැලුවා මෙයාලා තියෙන අවස්ථා මම එතනදී මම ඊයේ ගැන ලිව්වත් එක්ක සාමාන්‍ය ලංකාවේ 33 ට්‍රිලියන් මාකට් එකකට සමහර දැන් ඉස්සරහට 40 ට්‍රිලියන් මාකට් එකකට සර්ව් කරන්න පුළුවන්. හැබැයි මාකට් ලීඩර්ස්ලා 3 දෙනෙක් අතර 50ක් 55ක් ඩෝලරේ වෙනවා. හැබැයි ඉතිරි අයට අවස්ථාව තියෙනවා මේ පුංචි කම්පැනියට අවස්ථාව තියෙයි කියලා සාමාන්‍ය ග්‍රෝ එකක් වෙන්න. ඉතින් මම ෂෙයා ප්‍රයිසස් 50ක්වත් වැඩි වෙයි කියලා ඉතින් එතනදී ඒ ගැන කිව්වා. ඒකට ඒකට හේතුව තමයි අර තල්දු වෙලා යනවා දැන්. හරි ඉන්ඩස්ට්‍රි එකේ ලීඩර්ස්ලා ප්‍රොෆිට් කරනවා නම් පහළ ඉන්න අයට ඇයි බැරි? හරි එයාලත් කරන්න තල්ලු වෙලා යනවා. සමහරලාට එයාලා අඩු මාජින් එකෙන් දුවන්න පුළුවන්. ඉහළම අයට වගේම පහළම අයටත් බිස්නස් තියෙනවා. ඒක සුපර් මාකට් එකට බිස්නස් තියෙනවා නම් ඒ ළඟ තියෙන කඩේකටත් බිස්නස් තියෙනවා සාමාන්‍යයෙන්. හරි. ඒතකොට ඒ එන ප්‍රමාණය